මේ ස්මාර්ට් ලෝක දෙදරන මගේ යාලු සයදුලාම සාධනය පිළිගන්නවදත් ටෙස්්ගයිට් යුරු චැන්ලට ඔන්නනම් ටෙස්්කයිට යුරු චැන්ලගේ අලික්ප්‍රෙස් විදෝඩ්ඩගෙන තාත් අලු මලතු විඩකින් අදත් මංගහ වෙලා හම්බෙන්න එන වැඩිකතාවක් නැතුව පීඩිය හිල බලමු මෝදද විඩියක් කියලා ඊට කලින් මගේ චැනලකට අලුත් කෙනෙක්නම් අනිවාරෙන් චැනල එක සබස්ක්‍රයිබ් කරන්න ඒවගේ බෙල්ලයි කෙනෙක් ඕල් දාන්න වීඩියෝ අප්ලෝඩ් කරු ගාම ගොලාට නොටේෂන කෙන එන අපියන් විඩියට අදගෙන වීඩියෝ තමයි අලිඑක්ස්ප්‍රෙස් එකේ තියෙන ඕනම ට්‍රේන් ඔන් ඔෆර් එක අයිටම් එකක් කරේ එහෙම නැත්නම් වෙල්කම් ඩීල් අයිටම් එකක් කරේ එහෙම නැත්නම් ඔයගොල්ලෝ කැමති ඕනම අයිටම් එකක් අන්පේඩ් දාගෙන සාර්ථක විදිහට පේ කරගන්න කොහොමද තමයි අද කියලා දෙන්න යන්නේ. ඊට කලින් කියන්න ඕනේ අපි අයිටම් එකක් කෙලින්ම බයි කරන්න නැතුව අන්පේඩ් දාගෙන ඊට පස්සේ පේ කරන්නයි කියලා හේතුව මුලින්ම කියන්නම්. ඔයාලා අලිඑක්ස්ප්‍රෙස් එකේ ඕඩර් ගොඩක් දාලා තියෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අන්පේඩ් දාන්නතු එක දිගට පේ කරලා තියෙනවනම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට ඇවිල්ලා ඇති පේමන්ට් කරන්න බැරි ප්‍රශ්න ඒ වගේම ඕඩර් කැන්සල් වෙන ප්‍රශ්න ඒ වගේම ඇඩ්‍රස් ට්‍රැක් වෙන ඒවා කාඩ් ට්‍රැක් වෙන ඒවා මේ වගේ ප්‍රශ්න ගොඩකට මුහුණ දෙන්නලා ඔයගොල්ලන්ට අයිටම් එක පේ කරගන්න බැරුව ඉන්නේ ඇති අන්න ඒ නිසා තමයි අපි අන්පේඩ් එක දාගෙන ඊට පස්සේ පේ කරන්න අයිටම් එක අපි අන්පේඩ් එක දාගෙන ඊට පස්සේ අයිටම් එක පේ කරාට පස්සේ අපේ ඇඩ්‍රස් ට්‍රැක් වෙන එක අඩුයි ඒවගේම අපේ පේමන්ටේ කැන්සල් වෙන ගඩුයි ඒවගේම අපේ ඒවගේ එන එරස් ගොඩක් මගවරගන්න පුළුවන් අපේ අන්පේඩ් දාලා පේ කරගන්න එක අලිඑක්ස්ප්‍රෙස් එක ගැන හොඳටම දන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ ප්‍රශ්න මගවරගන්න හරියටම අන්පේඩ් දාන්නේදී මේ වීඩියෝ එක බලන්න පුළුවන් ඒවගේම තාම ඕඩර් එකක් දාන්න බැරුව ඒවගේම ඕඩර් එකක් දාන්න දන්නේ නැති කෙනෙක්ට A to Z වගේම මේ වීඩියෝ බලුවොත් එහම ඔයාලන්ට ඕඩර් එකක් දාගන්න පුළුවන් මේ විදිහට දාලා පේ කරගත්තාම ඔයාලන්ට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ මේ වීඩියෝ එක දිගටම බලන්න ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ඕඩර් එකක් දාගන්න පුළුවන් ඒ කවුරු හරි ඉන්නවනම් තාම ඕඩර් එකක් දාගන්න බැරුව අයිටම් එකක් දාගන්න බැරුව දන්නේ නැති කවුරු හරි ඉන්නවනම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න මම අනිවාර්යයෙන්ම A to Z අනිවාර්යයෙන්ම කියලා දෙන්න කොහොමද අයිටම් එකක් අඩුවට අපි අලිඑක්ස්ප්‍රෙස් එකෙන් ගෙන්න ගන්න කියලා එහෙනම් අපි ඊට බලමු කොහොමද අන්පේඩ් එක හරියටම දාගන්න කියලා ඔයාලා මුලින්ම ඔයාලගේ වෙරිෆයි කරපු අලිඑක්ස්ප්‍රෙස් account එකට මේ වගේ ලොග් වෙන්න ඕනේ මං වීඩියෝ දාලා ඇති අලිඑක්ස්ප්‍රෙස් account එක කොහොමද වෙරිෆයි කරගන්නේ ඒ වගේම Gmail වලින් ඒ වගේම email වලින් හදලා කොහොමද වෙරිෆයි කරගන්නේ හරියටම කියලා මේ වීඩියෝ ගිහලා අනිවාර්යෙන් බලන්න බලලා account එක හදාගන්න දන්නේ නැති කෙනෙක් ඉන්නවා ඔයාලා මුලින්ම ඔයාලා තෝරගත්ත item එක ටච් කරලා පස්සේ පල්ලෙහාට පෙන්නයි buy now කියලා බටන් එකකුයි add to cart කියලා බටන් එකකුයි ඔගොල්ලෝ ඔයාලා item එක add to cart කියන බටන් එක ඔබලා cart එක add කරගන්න මුලින්ම ඔගොල්ලෝ cart එක add කරපු item එකට මේ වගේ item එක select කරලා ඉවරලා පල්ලෙහාන් check out කියන බටන් එක පෙන්නන මේක ක්ලික් කරන්න ඊට පස්සේ ඉන්න ඔයගොල්ලන්ගේ details set කරන තැනට මෙයාගේ details set කරන තැනට ආවට පස්සේ මුලින්ම තියෙන name එක දෙන්න ඔයගොල්ලන්ට කැමති අගරු ටිකක් මේ name එකට දෙන්න මොකද අපි unpaid එක දාන ඉඳන් අපේ ඇත්ත details මෙතන දෙන්නේ නැහැ name එක කැමති අකවුන්ට් ටිකක් දීලා ඉන්න phone number එකට ඔයගොල්ලන්ට කැමති ඉලක්කම් ටිකක් දෙන්න එහෙම නැත්නම් බිංදු ටිකක් දෙන්න ඊට පස්සේ අපේ address එකටත් මෙයාගේම අපිට කැමති අකවුන්ට් ටිකක් type කරලා දීලා ඉවරලා ඊට පස්සේ එන අපිට අපේ province එකයි city එකයි zip code add කරන්න. එතනට ඔයාලගේ ඇත්තම details දෙන්න ඕනේ. ඔයාලගේ ඇත්තම province එකයි city එකයි zip code එක මෙතන දෙන්න මොකද ආපහු අපිට change කරගන්න බෑ. ඒ වගේම අපිට මුලින්ම country එක තෝරන්න තිබ්බ මට ඒක කියන්නම තුණා. ඔයගොල්ලෝ ශ්‍රී ලංකාව තෝරලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකාව තියන්න. ශ්‍රී ලංකාව වැඩලා නැත්නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ තන ශ්‍රී ලංකාව දාගන්න ඕනේ. ඊට පස්සේ අපිට මේ details දාගෙන ඉවරලා පල්ලෙහා දිනවා save කියලා බටන් එකක්. අන්නේ save කියන බටන් එක ඔබන්න. ඔයාලා zip code එක ගන්න දන්නේ නැත්නම් ඔයාලා Google එකේ search කරන්න ඔයාලා ඉන්න location එක ගහලා ඉවරලා zip code කියලා ගන්න ඔයාලගේ zip code එක උඩට පෙන්නනවා. මේ වගේ save button එකේ ගිහුවට පස්සේ අපිට මේ වගේ load වෙලා මේ වගේ තැනකට තමයි යන්නේ. මෙතන පෙන්නනවා අපේ address එක ඒ වගේම free shipping ද කියලා පෙන්නනවා. ඊට පස්සේ අපේ item එකේ total එක පෙන්නනවා. මේ වගේ අපි තෝරගත්ත welcome deal free shipping item එක පල්ලෙහා තියෙනවා place order කියලා. අනේ place order කියන බටන් එක ඔයගොල්ලෝ ඔබන්න ඕනේ. මම ගොඩක් order දාලා තියෙන හින්දා මේ order එක cancel වෙන ඊටකටත් වැඩි වුවම අපි බලමු. ඔයාලන්ට පේනවා ප්ලේස් ඕඩර් දුන්නාට පස්සේ මේ වගේ error එකක් මට ආවා. ඒ කියන්නේ අපේ ඕඩර් එක කැන්සල් වුණා. ආයි අපි try කරලා බලමු. ආයි අපි address එක පොඩ්ඩක් change කරගෙන ඉවිල්ලා airplane mode දාලා off කරලා ඉවිල්ලා පොඩ්ඩක් ආයි try කරලා බලමු ආයි. වැඩිපුර ඕඩර් දාන කෙනෙක් නම් මේ වගේ error එකක් ආවොත් මොගොල්ලෝ පොඩ්ඩක් airplane mode දාලා on කරලා off කරලා ඒ වගේම ඔයගොල්ලන්ගේ address එක පොඩ්ඩක් ආයි edit කරලා ඉවිල්ලා පොඩ්ඩක් බලන්න ආයි try කරලා දාගන්න පුළුවන් බැරි වෙන්නේ නැහැ. ගේමක් දීලා ඔන්න අපේ unpaid එක නම් වෙන්න. මේ වගේ ඔයගොල්ලෝ place order දීලා ඔයාලගේ කාඩ් එක කරන දන්න මේ වගේ ආවට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ back වෙන්න ඕනේ. මේ වගේ දෙපාරක් back වෙලා ඉවරලා ඊට පස්සේ අපේ උඩ දිනවා අපේ profile icon එක.
ඒ අයිකන් එක ඔබන්න. ඒ අයිකන් එක ඊට පස්සේ ඔයගලන්ට පේනවා අපේ unpaid කියන තැනට ගියාට පස්සේ අපේ order එක unpaid වෙලා ඉතින් අපි බලමු ගිහිල්ලා. ඔයගලන්ට පේනවා අපේ order එක unpaid වෙලා තිනවා. දැන් අපිට කරගන්න තියෙන්නේ අපේ මේ edit address කියන බටන් එක ඔබලා ගිහිල්ලා අපේ ඇත්ත address එක edit කරලා දාගෙන ඉවරලා අපේ කරගන්න තියෙන්නේ. මේ edit address කියන එකේ බලලා ඔයගොල්ලෝ address එක edit කරන්න ගියාට පස්සේ මොකක් හරි error එකක් આવොත් එimhe ඒකටත් මම වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒකත් ගිහලා බලන්න. මේ address set කරගෙන ඉවර මොකක් හරි error එකක් આવොත් එimhe විසඳ ගන්න විදිහ මම වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒකත් බලන්න. දැන් අපි ගිහලා බලමු desktop mode එකෙන් කොහොමද unpaid එක හරියටම දාගන්නේ කියලා. මේ වගේ ඕගොල්ලෝගේ account එකකට අර වගේම verify කරපු account එක log කරලා ඉවරලා ඔයගොල්ලෝ desktop mode දාගන්න. Google Chrome use කරන උඩ ඉරි කැලේ තුන ඔබවහම ඔයගලන්ට පල්ලෙහාම බලන්න desktop mode කියලා ඒක on කරන්න. එහෙම නැත්නම් via browser use කරනවා නම් පල්ලෙහා තියෙන ඉරි කැලේ තුන ඔබලා desktop mode කියලා දෙන එතන ඔබන්න. හරි දැන් අපි desktop mode එක දාගෙන ඉල්ලා desktop mode එකෙන් verify කරපු account එකට මම දැන් log වෙලා තින්නේ. අපි දැන් කරන්න ඕනේ welcome deal item එක හොයාගමු අපි දාන්න හොඳ item එකක්. මේ වගේ ඔයගොල්ලන්ට කැමති item එකක් තෝරගෙන ඉල්ලා ඔයගොල්ලෝ item එක buy now කියන බටන් එක හරි එහෙම නැත්නම් add to cart කියන එකට ඔබලා ගිහලා cart එක add කරන් එහෙම තෝරගන්න. එහෙම මේ වගේ තෝරගෙන ඉල්ලා ඔයාලට පේනවා place order කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒ බටන් එක එබුවාම මේ වගේ load ලා ඉල්ලා මේ වගේ තැනකට එනවා. මෙතනත් අර වගේ අපේ details දෙන්න තියෙන්නේ. මෙතනත් අර වගේ අපි fake details දෙන්න ඕනේ. කැමති අකුරු ටිකක් මෙතන නමට දීලා ඉල්ලා ඒ වගේම phone number එකට ඔයගොල්ලෝ කැමති ඉලක්කම් ටිකක් දීලා ඉල්ලා address එකකට ඔයගොල්ලන්ට කැමති අකුරු ටිකක් type කරගන්න. කැමති අකුරු ටික type කරගෙන ඉල්ලා ඔයගොල්ලෝ මේකෙත් අර වගේම තමයි අපි ශ්‍රී ලංකාව තෝරලා තින්නේ අපේ country එක. ඊළඟ අපේ province එකයි city එකයි zip code එක තමයි මෙතනදී හරියටම දෙන්න ඕනේ. මොකද අපිට මේකෙත් පස්සේ change කරගන්න බෑ අපේ country එකයි zip code එකයි province එකයි city එකයි. අපි මේවාගේ හරියටම දීලා ඉල්ලා save කරගන්න ඕනේ. details ටික හරියම දීලා ඉල්ලා පල්ලෙහා දිනවා save කියලා බටන් එකක්. අන්නේ save කියන බටන් එක ඔබන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා අපේ address එක save වුණා. ඊට පස්සේ address එක save වුණ තැනට පල්ලෙහාන් තියෙනවා අපේ payment method කියලා. අන්නේ payment method එකට ගිහිල්ලා දැන් අපිට තියෙන්නේ අපේ card එක add කරගන්න. අපි desktop mode එකෙන් දානකොට අපේ ඇත්ත card එක නෙමෙයි මෙතන add කරන්නේ අපි payment කරන්න. මොකද අපි unpaid එක දාගෙන ඉඳලා අපේ බොරු card details තමයි අපි දෙන්න ඕනේ. Google එකේ search කරගත්තාම fake card generator කියලා එතන තියෙනවා. ඔයගලන්ට ඕන තරම් fake card details එතනින් ගන්න පුළුවන්. ඔයගලන්ට fake card details එහෙම අරගෙන ඉවිල්ලා මෙතනට deal එකilla මෙතන save කරගන්න ඕනේ අපේ address එක save කරා වගේ. ඊට පස්සේ අපිට pay now කියන බටන් එක ඔබන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ට පේනවා අපිට අපේ card එකේ details දුන්න වැරදි එහෙම කියලා අපිට error එකක් පෙන්වනවා මෙයාගේ. එහෙම error එකක් පෙන්වලා ඊට පස්සේ ටික වෙලාවකින් මේ වගේ ආයි payment කරන්න page එකක් අපල load වෙනවා. ඒ කියන්නේ අපේ unpaid එක වෙලා තින්නේ. මෙතන ඔයගලන්ට ගිහිල්ලා බලන්න පුළුවන් ඔයගලන්ට profile එකේ unpaid කියන දන්න මෙතන unpaid එක වෙලා තින්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ unpaid එකේ address එක ඔයගොල්ලෝ හරියටම දීලා ඉවිල්ලා හරි address එක දීලා ඉවිල්ලා මෙතනට ඔයගොල්ලන්ගේ ඇත්ත card details set කරලා ඉවරලා pay කරගන්න තින්නේ. pay කරගත්ත පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඊට පස්සේ සාර්ථක විදිහට අපේ unpaid එක pay කරගන්න පුළුවන්. මෙතන ඔයාලා card number කියන දන්නට ඔයගොල්ලන්ගේ credit card එකේ number එක දෙන්න ඕනේ. ඊට පස්සේ expire date එකට ඔයගොල්ලන්ගේ card එකේ තියෙන expire date කියලා අන්නේ date එක හරියටම දෙන්න ඕනේ. ඊට පස්සේ අපිට තියෙනවා CVC කියලා. ඒ තින්නේ අපේ card එකේ ඊට පස්සේ ඔයගොල්ලන්ට ඇති අංක 3ක්. ඒ අංක 3 දෙන්න ඕනේ CVC එකට. දීලා ඉවිල්ලා අපිට ඊට පස්සේ තියෙනවා ඔයගොල්ලන්ට තියෙන card save card details කියලා. අන්නේ බටන් එක ඔබලා ඉල්ලලා skip කරගන්න ඕනේ. ඒක save කරගන්න එපා card එක. එහෙම card details හරියටම add කරන් ඉවරලා ඔයගොල්ලන්ට පල්ලේ දින pay now කියලා මේ බටන් එක ඔබන්න pay now කියන බටන් එක. අපේ ඇත්ත card details දීලා pay now කියන බටන් එක කොට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ green color එකට payment successful කියලා අපිට වැටෙනවා. ඒ කියන්නේ අපේ payment එක successful විදිහට වෙලා තියෙන දැන් ඔයාලට ඔයගොල්ලන්ගේ profile එකට ගිහිල්ලා check my order කියන එක ගන්නට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. අපේ order එක වෙලා තිනවා. ඔයාලට වෙන bank එකේ message එකක් අපිට සල්ලි කැපුණා කියලා. ඒ කියන්නේ අපේ order එක වෙලා තින්නේ. අපි දැන් ගිහින් බලමු අපේ order එක වෙලා තින්නේ කොහොමද කියලා. ඔයාලා බලාගෙන බලන්න මේ වගේ payment successful වෙලා තිනවා.
බලන්න අපේ ඕඩර් එකට ටෝටල් එක විදිහට 0.49ක් තියෙනවා ඩොලර් වලින් පෙන්නන්නේ. අපි මේක කන්වර්ට් කරලා බලමු ශ්‍රී ලංකා රුපීස් වලින් කොච්චරද කියලා. ශ්‍රී ලංකා රුපීස් වලින් කන්වර්ට් කරගත්තට පස්සේ අපිට බලන්න පුළුවන් රුපියල් 158.80 තමයි 0.46 කියන්නේ. අද වීඩියෝ එක හදුන්නේ මොබයිල් මෝඩ් එකකිනුයි ඒ වගේම ඩෙස්ක්ටොප් මෝඩ් එකකිනුයි කොහොමද අන්පේඩ් එක හරියටම දාගන්න කියලා. මේ වීඩියෝ එක බලලා ඔයගොල්ලෝ මොනවා හරි ඉගෙන ගන්න අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න. මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් මේ වගේ මේකට කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන්ම ටෙක් ගයිඩ් YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එක all දාන්න. මේ වගේ වැදගත් වීඩියෝ තව කෙනෙක්ට බලන්න අනිවාර්යෙන්ම share කරන්න. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. එහෙනම් අදට ගිහින් එන්නම්. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.